තාක්ෂණය ගැන ඉගෙන ගන්න විදියට හැමදේම අදත් මගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනි මම අද වීඩියෝ එකකින් කතා කරන්න බැලුවේ Pixel LED second tutorial එක. ඉතින් ඒ tutorial එකෙන් කියලා දෙන්න හදන්නේ ඔයාලට දැන් පේන විදිහට screen එකේ වීඩියෝ එක විදිය තමයි මම අද program එක කියලා දෙන්න ඔයාලට කරන්න. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට මේ වීඩියෝ කරන්න තේරෙන්නේ නැහැ. මොකද කලින් වීඩියෝ එක තමයි මම arudino Pixel LED ගැන full review එකක් කරලා තියෙනවා connecting කොහොමද කරන්න කියලා. ඉතින් අපි වීඩියෝ එකට කතා කරමු කොහොමද අලුත් කෝඩ් එක කරන්න කියලා. වීඩියෝ එකට පොඩි දෙයක් මතක් කරනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරන්න bell icon එක notification all දාන්න. අපි යමු වීඩියෝ එකට එනවා. හරි යාළුවනේ ඉතින් මම අද වීඩියෝ එකකින් කතා කරන්න බැලුවේ Pixel LED second tutorial එක මගේ YouTube channel එකේ. ඉතින් අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බෑ ලස්සනට මේ LED තියෙන color එක නෙමෙයි වෙනස් colorසින් කොහොමද program කරන්න කියලා. ඉතින් අපි දැන් බලමු මම ඊට කලින් වීඩියෝ එකකින් කතා කරා. ඔය වීඩියෝ එක බලුවේ නැත්නම් description එකෙන් link එකකින් බලන්න මගේ කලින් Pixel LED tutorial එක. ඉතින් මම කලින් tutorial එක කියලා දුන්නා මේකේ තියෙන connection ගැන. ඉතින් මම ආයෙත් කියන connection රතු පාට wire එක තියෙනවා මෙන්න මෙතන. ඒ wire එක තමයි 5 volt wire එක. ඒක හැප්පත් තියෙන කොළ පාට එක තමයි data pin එක. ඊට හැප්පත් තියෙන සුදු පාට wire එක තමයි green pin එක කියන්නේ ground pin එක. ඉතින් ඔයාලට දැන් මගේ screen එකේ පේනවා මේකේ connection තියෙන විදිහ. ඉතින් දැන් අපි බලමු මේකේ program part එක කොහොමද කියලා. program part එක ගන්න කලින් අපි PC එකට plug කරගන්න ඕනේ මේ arduino uno board එක. ඉතින් මෙන්න මේක තමයි plug කරන් පස්සේ එන්නේ. ඉතින් දැන් අපි මේ code එක verify කරා මම ඊට කලින්. ඒ හින්දා මම upload කරනවා. done uploading කියලා වැටුණා. හරි guys ඉතින් done uploading පස්සේ ඉතින් අපිට code එක බලා ගන්න. program එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට විහිදි පත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක වලට තේරුම් නැත්නම් මගේ WhatsApp group එකට join වෙලා ඒ ගැන අහන්න. අදට වීඩියෝ කරේ හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝටම සුබ දවසක්.